සාදරයෙන් පිළිගන්නවා හැමෝම මගේ YouTube channel එකට. මම අදත් ඔයාලට අරගෙන ආවා අපිට ගෙදර ඉඳලම ගොඩක් ලේසියෙන් මුදල් උපයන්න පුළුවන් තවත් වෙබ්සයිට් එකක් ගැන තොරතුරු. ඇත්තටම යාළුවනේ මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට ලේසියෙන්ම මුදල් උපයන්න පුළුවන් කියලා කිව්වේ. අපිට කරන්න තියෙන්නේ පොඩි දෙයක් ක්ලික් එකක් දාන්න. දවසකට විනාඩි 5කටත් වඩා අඩු කාලයක් තමයි මේ සඳහා වේවන්නේ. ඉතින් විශේෂයෙන්ම ගොඩක් කාර්යබහුල කෙනෙක්ට වුණත් මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරලා සැලකිය යුතු මුදලක් earn කරන්න පුළුවන් කිසිම ආයෝජනයක් නැතුව. ඔයාලට කිසිම ස්කිල් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ වයස් ભેදයක් නැති නිසා. ඔයාලට අවශ්‍ය වෙන්නේ ස්මාර්ට් ඩිවයිස් එකක්. ඒ කියන්නේ ඔයාලට ස්මාර්ට් ෆෝන් එකක් එහෙම නැත්නම් ඔයාලා ළඟ තියෙන PC එකකින් උනත් මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරලා සැලකිය යුතු මුදලක් earn කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකේදී මේ වෙබ්සයිට් එක සම්බන්ධව සියලුම තොරතුරු මම ඔයාලත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ වෙබ්සයිට් එකේ account එකක් create කරන තැන ඉඳලා අපි task complete කරලා withdraw කරගන්න විදිය යනකල් මම ඔයාලට අද වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔයාලා වීඩියෝ එක skip කරන්නේ නැතුව අවසානයේ වෙනකල්ම බලන්න. ඉතින් ඉක්මනට ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි වීඩියෝ එකෙන් කියලා දෙන මේ වෙබ්සයිට් එක සම්බන්ධ සියලුම තොරතුරු අවසානයේ වෙනකල් ඌමනාවෙන් බැලුවොත්. හරි යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරන් දෙයක් තියෙනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. අමතක නොකර ඉස්සරහ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් phone එකටම ගෙන්න ගන්න. එහෙනම් යාළුවනේ අපි අද වීඩියෝ එක බලමු. අපි බලමු මොකද්ද මේ website එක කියලා. අපි කොහොමද මේ website එකේ වැඩ කරලා මුදල් උපයන්නේ කියලා. කමෙන්ට් බොක්ස් එකේ පින් කරලා තියෙනවා වෙනද වගේම. ඉතින් ඔයාලට පුළුවන් ඒ link එක ක්ලික් කරා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න. ඉතින් යාළුවනේ අපි වෙබ්සයිට් එකේ වැඩ කරන්න කලින් මුලින්ම account එකක් create කරන් ඉන්න ඕන. ඉතින් මෙතනදී අපි වෙබ්සයිට් එකේ register වෙන්න ඕන. මෙයාලා register වෙන්න අපිට method දෙකක් දීලා තියෙනවා. email register ඒ වගේම phone register. මම මෙතනින් email register හරහා register වෙනවා. ඔයාලා කැමති නම් phone register තෝරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මුලින්ම අපි email address එක ඇතුළත් කරන්න ඕනේ. ඊට පහළ තීරුවේ ඔයාලගෙන් login password එකක් ඉල්ලනවා. මෙතනට ඔයාලා කැමති password එකක් දෙන්න. ඊට පහළ තීරුවේ password එක නැවතත් enter කරන්න. ඉතින් ඊට පස්සේ ආයෙත් ඉල්ලනවා වගේ security password එක මේ password එක සඳහා කලින් දීප එක දෙන්න එපා. ඔයාලා අලුත් password එකක් දෙන්න එතෙන්ට ඊට පහළ තීරුවේ password එක re-enter කරන්න. password එක confirm කර ගැනීම සඳහා ඉතින් මේ security password එක අපිට ඉස්සරහට ඕන වෙනවා. අපි earn කරපු මුදල් withdraw කර ගැනීමේදී ඒ නිසා strong password එකක් එතනට ලබා දෙන්න. ඊට පහළ තීරුව ඔයාලගේ Telegram ඉන්නව නම් username එකක් හෝ ඔයාලගේ නමක් එතනට ලබා දෙන්න පුළුවන්. ඊට පහළ තීරුව ඔයාලා WhatsApp පින නම්බර් එකක් ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ sign up කියන බටන් එක ක්ලික් කරලා සාර්ථකව account එකක් මේ වෙබ්සයිට් එකේ හදාගන්න. මේ ඔයාලා තොරතුරු ටික ඇතුළත් කරලා sign up බටන් එක ක්ලික් කරාට පස්සේ register success කියලා වැටෙනවා. ඉතින් already ඔයාලට account එකක් create වෙලා කියලා වැටෙනවා message එකක්. ඉතින් ඔයාලට මෙතනදී announcement එක වැටෙනවා. මෙතනදී තියෙන වෙබ්සයිට් එක සම්බන්ධ තවත් තොරතුරු. ඉතින් එතනට ඔයාලා I know කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකේ හෝම් පේජ් එක. අපි මෙන්න එහෙම වෙබ්සයිට් එකේ හෝම් පේජ් එකට ඇවිත් තියෙනවා. ඉතින් මේකේ පහළට යද්දී ඔයාලට වෙබ්සයිට් එකේ වැඩ කරන members ප්‍රමාණය members list එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි වැඩ කරන්න ඕනේ VIP number 0 කියන page එකේදී ඔයාලා කැමති නම් මුදල් deposit කරලා ඔයාලට පුළුවන් VIP 1 VIP 2 VIP 3 වගේ pages වල වැඩ කරන්න. ඉතින් අපි දැන් ගිහින් බලමු VIP 1 කියන page එක. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අපිට daily හම්බ වෙනවා task 5ක්. ඉතින් මෙන්න මේ go to finish කියන බටන් එකට ක්ලික් කරන්න විතරයි ඇත්තටම අපිට තියෙන්නේ. අපි දැන් ඒක කරමු. ඉතින් මෙයාලා අපිට count වෙන වෙලාවක් දීලා තියෙනවා. ඉතින් ඒ වෙලාව count වෙලා ඉවර වෙන්න කලින් අපි මේ වැඩේ ඉවර කරන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලා task එක complete කරන්න පුළුවන්. go to finish කියන බටන් එක විතරයි ක්ලික් කරන් තිනේ complete successfully කියලා වැටෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි වෙබ්සයිට් එකේ වැඩ කරන්න යාළුවනේ. මම කිව්වා වගේම පොඩි ක්ලික් එකක් දෙන්න විතරයි ඔයාලට තියෙන්නේ. ලේසියෙන්ම මුදල් උපයන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේදී. අපිට දවසකට ටාස්ක් 5ක් හම්බ වෙනවා. ඉතින් කැමති වෙලාවකට අපිට ටාස්ක් එක සම්පූර්ණ කරන්න පුළුවන්. ඉතින් complete කියන බටන් එකට ගියාම අපි complete කරපු task
අපිට පෙන්නනවා. ඉතින් අපි උපයපු මුදල මෙතනදී බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට අපි උපයපු මුදල ඒ කම්ප්ලීට් ටාස්ක් කරලා උපයපු මුදල අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ තව දෙයක් මේ අපි ටාස්ක් එකක් කරනකොට අපිට මෙයාලා $0.02ක මුදලක් ලබා දෙනවා. ඒක ටාස්ක් එක වෙනුවෙන් ටාස්ක් 5ක් අපිට දවසකට හම්බ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ටාස්ක් 5 කම්ප්ලීට් කරලා දවසකට 0.1ක්, ඒ කියන්නේ $0.1ක් ලේසියෙන්ම earn කරගන්න තප්පර ගාණක් ඇතුළත විනාඩි 5ක් නෙවෙයි විනාඩියකට අඩු කාලයක් තමයි මේකට වැය වෙන්නේ. ඉතින් යාළුවනේ ඔය විදිහට අපිට දවසකට $0.1ක මුදලක් මේ වෙබ්සයිට් එක හරහා ටාස්ක් කරලා earn කරන්න පුළුවන්. ඇත්තටම පොඩි ක්ලික් එකක් කරලා හොයාගන්න පුළුවන්. හරි යාළුවනේ, ඔයාලට පේනවා මේ පහළ බටන් සෙට් එකක් තියෙනවා. ඉතින් මේකෙන් අපි මේ කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී අපේ account එකේ විස්තර තමයි තියෙන්නේ. අපිටම කියලා invite code එකක් ලැබිලා තියෙනවා. ඉතින් මම දැන් ඔයාලට තව දෙයක් සඳහන් කරනවා. මේ invite code එකෙන් අපිට පුළුවන් තව මුදලක් අපේ මේ balance එකට එකතු කරගන්න. ඉතින් අපි කරන්න ඕනේ මේ invite code එක හරහා තවත් දෙනා මේ වෙබ්සයිට් එකට log කරවන එක. ඉතින් එයාලටත් මුදලක් earn කරගන්න අවස්ථාවක් ලැබෙනවා. එකෙන් ඔයාලගේ හිතවතුන්ට යාළුවන්ට මේ invite code එක share කරලා ඔයාලගේ මේ invite code එකෙන් එයාලා වෙබ්සයිට් එකට log කරගන්න. එතකොට ඔයාලගේ balance එකට යම් amount එකක් මෙයාලා ලබා දෙනවා. ඔයාලට පුළුවන් යම් මුදල් ආයෝජනයක් කරලා මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න. ඉතින් රිස්ක් එකක් තියෙනවා. ඔයාලා ඒක බාර ගන්න කැමති නම් මුදල් ආයෝජනයක් කරලා වැඩ කරන්න පුළුවන්. හැබැයි යම් මුදල් ආයෝජනයක් ඔයාලා කරනවා නම් ඒකේ වගකීම සම්පූර්ණයෙන්ම ඔයාලා බාර ගන්න ඕනේ. හරි යාළුවනේ, ඊළඟට අපි යමු ටීම් කියන බටන් එකට. ඉතින් මේ බටන් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ invite code එක, ඒ වගේම referral link එක. මේක copy කරලා ඔයාලට පුළුවන් යාළුවෙන්ගේ අතට share කරලා මේ හරහා ඔයාලගේ invite code එක හරහා මේ වෙබ්සයිට් එකට තවත් අය log කරලා යම් කමිෂන් එකක් ඔයාගේ balance එකට add කරගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ වැඩ කෙරෙන්නේ. ඉතින් ඩිපොසිට් එකක් කරන්න කැමති කෙනෙක්ට පුළුවන් මේ ඩිපොසිට් බටන් එක ක්ලික් කරලා ඒ සම්බන්ධව තොරතුරු ගන්න. මේ විදිහට ඩිපොසිට් බටන් එක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් QR code එකක්. QR code එක ස්කෑන් කරාම මේ සම්බන්ධව තොරතුරු ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි දැන් බලමු අපි earn කරන මුදල් withdraw කරගන්නේ කොහොමද කියලා. ඔයාලට ඩිපොසිට් බටන් එකේ එහා පැත්තේ withdrawal බටන් එක තියෙනවා පේනවා. අපි ඒක press කරන්න ඕනේ. withdrawal බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී මෙයාලා කියන විදිහට පැය 24 වුණත් ඔයාලට withdrawal එකක් කරගන්න පුළුවන්. ඔයාලගේ total balance එක අවම වශයෙන් $10ක් හෝ ඊට වැඩි වෙන්න ඕන withdrawal එකක් කරගන්න. ඉතින් යාළුවනේ මෙයාලා payment කරන්නේ අපිට dollars වලින්. ඔයාලට payment type කියන තීරුවට පහළ තීරුවෙන් quota කියලා තියෙනවා. ඉතින් එතනදී පුළුවන් ඔයාලට අවශ්‍ය withdrawal කරගන්න අවශ්‍ය amount එක සඳහන් කරන්න dollars වලින්. ඊට පහළ තීරුවේ තියෙනවා ඔයාලගේ Binance account එකේ wallet address එක ඇතුළත් කරන්න. ඊට පහළ තීරුවේ ඔයාලා register වෙද්දී දීපු security password එක මෙතනට ඇතුළත් කරලා confirm කියන බටන් එක ක්ලික් කරාම ඔයාලට පුළුවන් සාර්ථකව withdrawal එකක් කරගන්න මේ වෙබ්සයිට් එක හරහා. ඉතින් යාළුවනේ අපි දවසට ටාස්ක් කරාම අපිට ලැබෙන්නේ $0.1ක වගේ මුදලක් VIP number 0 එකේදී දවස් 10ක් වගේ ටාස්ක් කම්ප්ලීට් කරලා ඔයාලට පුළුවන් $10ක් හොයාගෙන withdrawal එකක් සාර්ථකව මේ වෙබ්සයිට් එක හරහා කරගන්න. ඉතින් මෙතනදී ඔයාලගේ ඉවසීම ගොඩක් වැදගත්. ඒ වගේම ඔයාලට තව chance එකක් මෙයාලා දීලා තියෙනවා අර invite code එක share කරලා ඔයාලගේ හිතවතුන් යාළුවන් මේකට log කරගෙන ඒ සඳහා ඔයාලට යම් commission එකක් මෙයාලා account එකට add කරනවා. ඉතින් මේ විදියටත් ඔයාලට පුළුවන් ඉක්මනින්ම $10ක් උපයගෙන
withdraw එකක් ඉක්මනින්ම කරගන්න මේ වෙබ්සයිට් එක හරහා. හරි යාළුවනේ. ඉතින් මේ වෙබ්සයිට් එක සම්බන්ධව මේ තොරතුරු ටික තමයි මට ඔයාලට කියලා දෙන්න තියෙන්නේ. මම හිතනවා ඔයාලට යම් දැනුමක් එන්න ඇති මේ වෙබ්සයිට් එක සම්බන්ධව මේ වීඩියෝ එක බැලුවනම් ස්කිප් කරන්න නැතුව. ඉතින් යාළුවනේ කැමති කෙනෙක්ට පුළුවන් පහළ VIP numbers වලට යන්න ඩිපොසිට් එකක් කරලා ඔයාලා යම් ඩිපොසිට් එකක් කරනවා නම් ඒකේ රිස්ක් එකක් තියෙනවා. මොකද වෙබ්සයිට් කියන දේවල් ගොඩක් කල් පවතින්නේ ඒ නිසා ඔයාලා ඩිපොසිට් එකක් කරනවා නම් ඒ සම්බන්ධ සියලුම වගකීම් ඔයාලා දරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරන්න තියෙන්නේ. ගොඩක් ලේසි වැඩ කරන්න තියෙන්නේ. පාසලන කෙනෙක්ට උනත් වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරන්න පුළුවන් ඉගෙන ගන්න ගමන්. කොච්චර කාර්යබහුල වුණත් අපිට තප්පර ගාණක් තමයි මේ වෙබ්සයිට් එක ඒ ටාස්ක් කම්ප්ලීට් කරන්න යන්නේ ඔයාලා දැක්කා. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් වෙබ්සයිට් එකත් එක්ක දිගටම ජොයින් වෙලා දිගටම වැඩ කරගෙන යන්න. ඉක්මනින්ම ඒ වගේම ලේසියෙන්ම මුදල් earn කරන්න. මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් යාළුවනේ ඉස්සරහට මේ වගේ වටිනා වීඩියෝස් බලන්න දිගටම මගේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. ඔයාලා වීඩියෝ එකට කැමති නම් යම් දැනුමක් වීඩියෝ එකෙන් ගත්තා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලගේ අදහස් වීඩියෝ එක සම්බන්ධ ප්‍රශ්න ඒ වගේම වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් ඒව කමෙන්ට් කරන්න. ඇත්තටම ඔයාලගේ සපෝට් එක ඒ කමෙන්ට් එක මට ගොඩක් වටිනවා. ඊළඟට යාළුවනේ ඔයාලා හිතනවා නම් වීඩියෝ එක තවත් කෙනෙක්ට වැදගත් වෙයි කියලා නිර්ලෝභීව වීඩියෝ එක ෂෙයා කරන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න මගේ channel එක subscribe කරලා ඉස්සරහා තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.